හරි. ඔය තියෙන්නේ ප්ලේස් එක. එතකොට අපිට මේ මාකට් එකේ ඒගොල්ලෝ ගෙනල්ලා පාර්සල් බාර දෙන්නේ. ඔය එළියෙන් තියෙනවා අපිට පැක් ගහලා තුනක්. ඔය තියෙන එක LP Express කියලා එකක් තියෙනවා. අනිත් එක මොකද්ද? මොන මගුලක්ද මන් දන්නේ. තව එකක් තියෙනවා මිනි වාද මොකද්ද මගුලක් තියෙනවා. මෙන්න වින්පික් එක. එතකොට මට එවලා තියෙන පින් අංකය මේ තියෙන පුංචි දොරවල් ඔක්කොගේම තමයි ඇතුලේ පාර්සල තියෙන්නේ. දැන් මට එවලා තියෙන පින් අංකය මෙන්න මේකේ ඩිස්ප්ලේ එකේ ගහන්න ඕන. අපි ගහලා බලමු. එතකොට කොහෙන් හරි තැනකින් දොරක් ඇරෙයි. ඒකේ තමයි මගේ පාර්සලේ තියෙන්නේ. රයිට්. පින් අංකය ගහලා බලමුකෝ. 300 6 1 3 6 2. ආ දැක්කද පාර්සලේ තියෙන තැන දොර ඇරුණා. ඔන්න ඔහොම තමයි පාර්සලය ඇවිත්. තියෙන මගේ පාර්සල්. හොයාගේ මේක ඇතුලේ තියෙනවා පාර්ට්ස් වර්ග තුනක් කීපයක්ම. දැක්කද? අපිට කුරියර් පාර්සල් ළඟට ගෙනත් දෙන්නේ නැහැ. අපි දොර වැහැවි නැතත් ඒක ඔටෝ මේගොල්ලෝ වහ ගන්නවා. හරි. ඔන්න ඕක තමයි මේ රටවල් වල සිස්ටම් එක. මේ තියෙන ඔක්කොගේම කුරියර් පාර්සල් ටික. ඔය ඔක්කොගේම ඔය කව දොරවල් පොඩි පොඩි ලොකු ඒවා තියෙන්නේ. ඔය වල පාර්සල් ටික ඔය දාලා තියෙන්නේ. අපේ පින් අංකයට ගහපුවාම දොර ඇරිලා මේ පාර්සල් අපි ගන්න ඕන. ඔච්චරයි. ඔතෙන් එහාට එන්නේ නැහැ. හරි. එතන යාළුවනේ අපි තියෙනවා. මේ තමයි සුන්දර ලිතුවේනියාව යුරෝපේ. ඕකේ..